විදියකට ගමු. පුදුම රාක්ෂයෙක්. සුපිරි. Thank you අනේ ඔයාට. පරිස්සමෙන් යන්න. පුදුම වැඩේ නේ. අනේ හුරතල් නේ. හරිම හුරතල්. නෑ, ඔයා තමයි මේ ලෝකේ ඉන්න හොඳම බබා. අපි නෙමෙයිනේ මෙතන ගිනි තිබ්බේ. ඒක වුණේ කුළුණ නිසා. ඒක බොහොම අනතුරුදායක කුළුණක්. හරිනම් තමුන් නෙමෙයි අපි පොලිසියට කතා කරන්න ඕනේ. අපි ආපහු යමු පැටි. මං තමයි දැන් බැට්මෑන්. අපි බැට් කාර් එකට යමු. හරි හරි. හිතා ගන්නත් බෑ මට. එයා මට ආරාධනාවක් එවලා. එයාට මුළු බ්‍රේක් දිනුවා. ඒක දැන්ද කියන්නේ? කෑ ගහන්න එපා. ඒ කියන්නේ අපේ පරම්පරාව දිගටම පවතිනවා. සාදේ තියෙන්නේ හෝටලයක. ඒකත් නරක නෑ. මිනිස්සුනේ හෝටල් වලට යන්නේ. Hi guys, සාදරයෙන් පිළිගන්නවා RN Creation LK YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ 2015 රිලීස් හොටෙල් ට්‍රැන්සිල්වේනියා දෙවන චිත්‍රපටය. ඉතින් ෆිල්ම් එක පැත්තට ගියොත් අපිට මේ ෆිල්ම් එකේ IMDb අගය 6.6ක් බලා ගන්න පුළුවන් වගේම මේ ෆිල්ම් එකේ ස්ක්‍රීන් ටයිම් එක පැය එකකුත් විනාඩි 29ක් විදියට බලා ගන්න පුළුවන්. ඉතින් හොටෙල් ට්‍රැන්සිල්වේනියා පළවෙනි මූවි එක අපි මීට කලින් වීඩියෝ එකකින් ගෙනාවා. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඒකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් ෆුල් මූවි එක සිංහල හඬකාවල තමයි ගෙනල්ලා තියෙන්නේ. ඔයගොල්ලන්ට කමෙන්ට් බොක්ස් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරලා ඔන්ලයින් බලන්න පුළුවන්. ලින්ක් එක අන්ලොක් කරගන්න පුළුවන් 887 කියන පාස්වර්ඩ් එක පාවිච්චි කරලා. හොටෙල් ට්‍රැන්සිල්වේනියා තුන්වෙනි සහ හතරවෙනි මූවීස් අපි ඉදිරි වීඩියෝ එක වලින් අරන් එනවා. ඒ නිසා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඉතින් එන්න සුබ දවසක්.